හායි, ඔයා අවුරුද්දට නෑගම් යන්න හිතාගෙන ඉන්න කෙනෙක් නම් ඔයා මේ වීඩියෝ එක බලන්නම ඕනේ. ස්පෙෂලි ඔයා අංකල් කෙනෙක් නම් ආන්ටි කෙනෙක් නම් ඔයා මේ වීඩියෝ එක බලන්න ඕනේ. මොකද ඔයා මේ මම කියන ජාති වලින් එකක් හරි ගෙනියන්න හිතාගෙන ඉන්නවා නම් ඔයා නෑගම් යන්න එපා. මුලින්ම අර තියෙන්නේ ස්පයිසි ටේස්ට් එකට තියෙන නැත්නම් චීස් ෆ්ලේවර්ඩ් කියලා තියෙන බිස්කට් ටින් ඒව අරගෙන යන්න හිතාගෙන ඉන්නවා නම් ඔයා යන්න එපා. ඊළඟට තියෙන්නේ අර කුකීස්, ස්වීට් ටේස්ට් එකට තියෙන කුකීස් තියෙන බිස්කට් ටින් ඒක අරගෙන යන්න හිතනවා නම් ඒත් ඔයා නෑගම් යන්න එපා. තව අර බොක්සස් වල දාලා තියෙන කේක් ජාති, බටර් කේක් වෙන්න පුළුවන්, ෆෘට් කේක් වෙන්න පුළුවන්, ලෙමන් කේක් වෙන්න පුළුවන්, ඊළඟට ගියාට පස්සේ ස්විස් රෝල්, ඒවා මොන හරි ඔයා අරගෙන යන්න හිතාගෙන ඉන්නවා නම් ඔයා නෑගම් යන්න එපා. මොකද පුංචි අපිට ඕවා කිසි දෙයක් කන්න හම්බ වෙන්නේ නැහැ ඔයා අරගෙන ආවට. මොකද අපේ අම්මලා ඕවා පැක් කරලා තියාගෙන ඉන්නවා ඊළඟ ගෙදරට අරගෙන යන්න. ඉතින් ඔයාලට නෑගම් යන්න එන්න ඕන නම්, චූටි අපිව බලන්න ඕන නම් මතක ඇතුව කැවිලි අරගෙන එන්න ආන්ටි අංකල් වැඩිපුර කුකිස් අරගෙන එන්න. අනිත් එක රුපියල් 1000ක් 5000ක් වගේ චූටි ගාණක් දීලා යන්න අමතක කරන්න එපා. මම මේ කතා කරන්නේ අවුරුදු 20ට වැඩි ගෙදර ඉන්න චූටි බබාලා හැමෝම වෙනුවෙන්. Nice.